ද්විතීක අන්තර්ක්‍රියා. කෙමිස්ට්‍රි වල අන්තර්ක්‍රියා වර්ග දෙකක් තියෙනවා. ප්‍රාථමික අන්තර්ක්‍රියා සහ ද්විතීක අන්තර්ක්‍රියා. ද්විතීක අන්තර්ක්‍රියාව ගැන තමයි දැන් කතා කරන්නේ. ප්‍රාථමික අන්තර්ක්‍රියාව දන්නවා. අපි බලමු ප්‍රාථමික අන්තර්ක්‍රියාව කියන්නේ මොනවද කියලා ඇත්තටම. මේ බලන්න මෙන්න පරමාණු තුනක් එකතු වෙලා අණුවක් හදා තියෙනවා. හයිඩ්‍රජන් දෙකයි ඔක්සිජන් පරමාණුවයි. එතකොට මේ වගේ අණුවකට කියනවා අපි සාමාන්‍ය ද්‍රවීය අණුවක්. හරි. ඒතකොට ඒවා කියන හැටි වෙනම කියනවා. ඒතකොට මේ පරමාණු දෙක අතර ඇති වෙන බන්ධන ඇති වෙනවා මේ අණුව හැදෙන්න. අන්න එහෙම මේ අණුව හැදෙන්න පරමාණු අතර ඇති වෙන බන්ධන වලට අපි කියනවා ප්‍රාථමික අන්තර්ක්‍රියා. ප්‍රාථමික අන්තර්ක්‍රියා. ඊළඟට මේ අණු හැදුනට පස්සේ අණු දෙකක් අතර ආකර්ෂණ බලය තියෙන්න පුළුවන්. අණු දෙකක් අතර ආකර්ෂණ බලය තියෙන්න පුළුවන් මෙහෙම. ඩෙල්ටා මයිනස් ප්ලස් අතර. මෙතන ඩෙල්ටා ප්ලස් ඩෙල්ටා මයිනස් එක කොහොමද? ඇති වෙන්න පුළුවන් ආකර්ෂණ බල ස්ථිති විද්‍යුත් ආකර්ෂණ බල. එතකොට ඒ වගේ වල තමයි ද්විතීක අන්තර්ක්‍රියා කියන්නේ. අණු දෙකක් අතර ඇති වෙන්නේ. එතකොට මේ ද්විතීක අන්තර්ක්‍රියා ප්‍රධාන වශයෙන් තියෙනවා මේ වගේ. බලන්න ස්ථිර ද්විද්‍රව ස්ථිර ද්විද්‍රව ස්ථිර ද්විද්‍රව ආකර්ෂණ බල නම් ස්ථිර ද්විද්‍රව ස්ථිර ආකර්ෂණ බල තියෙනවා. හරි. ඒත් එක්කම බලමු මොකද මේ ස්ථිර ද්විද්‍රවයක් කියන්නේ කියලා. ඒක දැනගන්න යන්න. ස්ථිර ද්විද්‍රවයක් කියන්නේ පරමාණු දෙකක් අතර මෙහෙම බන්ධනයක් හට ගන්නවා. එහෙම බන්ධනයක් හටගත්තම ඒ පරමාණු දෙකේ තියෙන විද්‍යුත් ක්‍රියාව වෙනස නිසා මෙයාගේ විදුලිතාවය 2.1යි මෙයාගේ 3යි මේ වෙනස නිසා මේ ඉලෙක්ට්‍රෝන වලාව ඇදෙනවා විදුලිතාවය වැඩි පරමාණුව පැත්තට. ඒ හේතුව නිසා මේ ඉලෙක්ට්‍රෝන ඇදීම නිසා ඩෙල්ටා මයිනස් ආරෝපණයක් සහ මෙතන ඩෙල්ටා ප්ලස් ආරෝපණයක් ඉලෙක්ට්‍රෝන ඇදීම නිසා යාට හිඟවීම නිසා ඇති වෙනවා. අන්නේ විදියට විදුලිතාව වෙනසක් නිසා ඇතිවන ද්විද්‍රවයකට අපි කියනවා ස්ථිර ද්විද්‍රවයක් කියලා. හරි? හරි. එතකොට විදුලිතාව වෙනසක් නිසා ඇතිවෙන මේ ද්විද්‍රවය ස්ථිරයි. ඒකයි මේකට ස්ථිර ද්විද්‍රවයක් කියලා කියන්නේ. ඒතකොට ස්ථිර ද්විද්‍රව දෙකක් අතර ඇතිවන ආකර්ෂණ බල වලට තමයි අපි ස්ථිර ද්විද්‍රව ආකර්ෂණ බල කියලා කියන්නේ. සරලවම කෙටියෙන් කියන්නේ. එතකොට මෙන්න තව ස්ථිර ද්‍රව්‍යයක්. එතකොට මෙතන ඩෙල්ටා ප්ලස් මෙතන ඩෙල්ටා මයිනස්. දැන් ඔයාලට තේරෙනවා ඇති. මෙන්න මේ මයිනස් සහ මේ ප්ලස් අතර ආකර්ෂණ බලයක් ඇති වෙනවා. ඕක තමයි ස්ථිර ද්‍රව ආකර්ෂණ බල කියලා කියන්නේ. එතකොට එකම જાති අණු අතර විතරක් නෙමෙයි අණු වර්ග දෙකක් අතරවත් වෙන්න පුළුවන්. දැන් මේ HCl තියෙන්නේ ජලය තුල නම් මේ HCl තියෙන්නේ මෙහෙම ජල අණුව තියෙනවා. මේකේ විදුලිතාව වෙනස මෙයාගේ ඩෙල්ටා මයිනස් මෙයාගේ ඩෙල්ටා ප්ලස් හරි දන්නවා විදුලිතාවය ගැන 1.1යි මෙයාගේ 3.5යි විදුලිතාවය. එතකොට විදුලිතාවය වැඩි පැත්තට ඉලෙක්ට්‍රෝන ඇදිලා මෙතන මයිනස් වෙනවා මෙතන ප්ලස් වෙනවා මෙතන ප්ලස් වෙනවා. එහෙම හැදුනට පස්සේ මේ මයිනස් එක සහ මේ ප්ලස් එක අතර කොහොම ආකර්ෂණ වල තියෙන්න පුළුවන්. ඊට පස්සේ මේ ප්ලස් එක සහ මෙන්න මේ මයිනස් එක අතර ඇති වෙන්න පුළුවන් ආකර්ෂණ. ඒවට තමයි අපි කියන්නේ ස්ථිර ද්‍රව ආකර්ෂණ බල කියලා. එකම જાති අණු අතර වගේම අණු වර්ග දෙකක් අතර ස්ථිර ද්‍රව ආකර්ෂණ බල ඇති වෙන්න පුළුවන්. ඒක මතක තියාගන්න. ඊළඟට අපි යම් ස්ථිර ද්‍රව අයන ස්ථිර ද්‍රව අයන ආකර්ෂණ බල. මෙතන මොකද වෙන්නේ? උදාහරණයක් දෙන්නම්. මේ උදාහරණ එක මෙතන දෙවෙනි එක දෙන්නම් මෙහෙම. ජලය තියෙනවා මෙහෙම. ජලයේදී එතකොට ස්ථිර ද්‍රවයක් තියෙනවා. සෝඩියම් ක්ලෝරයිඩ් දිය කරනවා ජලයේ. එතකොට සෝඩියම් අයන තියෙනවා ක්ලෝරයිඩ් අයන තියෙනවා ජලයේ. නා ඔන්න ස්ථිර ද්‍රවය හරි. ස්ථිර ද්‍රවය දැන් කියන දෙයක් නෑ. ඒවා ස්ථිර ද්‍රවය කරනවා. ඩෙල්ටා ප්ලස් මෙතන ඩෙල්ටා මයිනස් අර කලින් කිව්ව විදිහට ඩෙල්ටා ප්ලස්. දැන් පුළුවන් මෙතන ස්ථිර ද්‍රවය සහ
අයන අතර මෙන්න මයිනස් මෙතන ප්ලස් ධන අයන අතර. කොහොම ආකර්ෂණ වල යනවා. හට ගන්නවා. ඕක ස්ථිර ද්‍රව අයන. මෙන්න ස්ථිර ද්‍රව අයන. ඔය තමයි ස්ථිර ද්‍රව අයන වල උදාහරණ. IDX සහ ස්ථිර ද්‍රවයක්. ඊළඟට තව ගන්න පුළුවන් මෙහෙම ස්ථිර ද්‍රව වලම ස්ථිර ද්විද්‍රව ප්‍රේරිත ද්විද්‍රව ප්‍රේරිත ද්විද්‍රව අතර. එතකොට අපි බලන්න මොකක්ද මේ ප්‍රේරිත ද්විද්‍රවයක් කියන්නේ කියලා. ප්‍රේරිත ද්විද්‍රවයක් කියන්නේ බලන්න ප්‍රේරිත ද්විද්‍රවයක් කියන්නේ දැන් අපි ගමු ඔක්සිජන් වායුව O2 අණුව මේව. දැන් මෙයාගේ විදුලි නිදා වෙනසක් නැහැ කියන්නේ ස්ථිර ද්‍රවයක් නැහැ. ඉලෙක්ට්‍රෝන වලව සමමිතිකයි. ඩෙල්ටා ප්ලස් මයිනස් නැහැ. හැබැයි මේක ජලයේ දිය වෙනකොට ජල අණුවක් මෙයාගේ ළඟට එනකොට ජල අණුවක් මෙයාගේ ළඟට එනවා මේ විදිහට බලන්න. මෙන්න ඔක්සිජන් එක කියමු ඔක්සිජන් එක මෙතන එනවා. ඔන්න හයිඩ්‍රජන් මෙන්න හයිඩ්‍රජන්. දැන් ජල අණුව ඉතින් ද්‍රවීයතා ලකුණු කරන්නේ මොකද දන්නවනේ. මෙතන ප්ලස් මෙතන මයිනස්. හරි. දැන් මේ ධනගත මෙතන මයිනස් මේ මයිනස් ඉලෙක්ට්‍රෝන වැඩි මයිනස් පැත්ත මෙතෙන්ට ලං වෙනකොට මොකද වෙන්නේ ඉලෙක්ට්‍රෝන ඍණාරෝපිත එකිනෙක විකර්ෂණය වෙනවා. එහෙනම් මේ ඉලෙක්ට්‍රෝන ටික මෙතෙන්ට එනකොට මේ පැත්ත ලං වෙනකොට මේ ඉලෙක්ට්‍රෝන ටික මෙහෙට යනවා. මේ බලාවේ ඉලෙක්ට්‍රෝන මේ පැත්තට යමු වෙනවා. කොහොම යමු වෙනවා. හරි. එහෙම යමු වෙලා මෙතන ඩෙල්ටා ප්ලස් ගතියක් ඇති වෙනවා. මේ පැත්තේ ඉලෙක්ට්‍රෝන වැඩි වෙන නිසා ඩෙල්ටා මයිනස් ගතියක් ඇති වෙනවා. හරි. එතකොට මෙයා නිසා මෙයාගේ මොකද උනේ? මෙයා නිසා මෙයාගේ ප්‍රේරණය වුණා ද්විද්‍රවයක්. ඒ නිසා දැන් මෙතන හට ගන්නවා මේ විදිහ ආකර්ෂණ වලක් හට ගන්න පුළුවන්. මෙහෙම ප්‍රේරණය වුණාට පස්සේ දැන් මේ එකක් ප්‍රේරණය වුණාට පස්සේ මෙයා නිසා තමත් තියෙන ඔක්සිජන් අණුවක්. තව ඔක්සිජන් අණු තියෙනවනේ. ඔක්සිජන් අණුව තව එකක් මෙයා මේ ඍණයක නිසා මෙයාව ප්‍රේරණය වෙනවා. මේ ඍණයක නිසා මේ ඉලෙක්ට්‍රෝන මෙහෙට විකර්ෂණලා මෙතන ඩෙල්ටා ප්ලස් වෙලා මේ ඉලෙක්ට්‍රෝන මෙහෙට යනවා. සෝරි මේ ඩෙල්ටා මයිනස් වෙලා මෙතන ඩෙල්ටා ප්ලස් වෙනවා. හරි. කොහොම ගොඩාක් ප්‍රේරිත ද්‍රව හට ගන්නවා. හරි. එතකොට මේ වගේ අණුවක් නිසා ප්‍රේරණය වෙන්නත් පුළුවන්. ඒ જાතියම අණුවක් නිසා ප්‍රේරණය වෙන්නත් පුළුවන්. හරි. ඇත්තටම. ඒ කියන්නේ මේ අණුව මෙයා ඇවිල්ලා මේ ළඟට එනකොට මෙයාත් ඉලෙක්ට්‍රෝන දෙනවා මෙයාගේ ඉලෙක්ට්‍රෝන දෙනවා. මේ ඉලෙක්ට්‍රෝන ටික මෙයා ළඟට එනකොට මෙයාගේ ඉලෙක්ට්‍රෝන වල ආක්‍රමණයක් වෙනවා. ඒ විදිහට මෙයා මේ යාගේම අණුවක් නිසා ප්‍රේරණය වෙන්නත් පුළුවන්. වෙන දෙයක් නිසා ප්‍රේරණය වෙන්නත් පුළුවන්. හරි. කොහොම වුණත් ඩෙල්ටා ප්ලස් මයිනස් ඇති වෙනවා. හරි. මේ ඩෙල්ටා ප්ලස් මයිනස් දැන් මම තේරුම් ගන්න ඔයාලට පුළුවන් වෙන්න ඕනේ තියෙන ඩෙල්ටා ප්ලස් මයිනස් වල ප්‍රබලතාවය කොහොමද කියලා. හරි. දැන් මෙතන තියෙන මේ ඩෙල්ටා ප්ලස් එකට වඩා මේ ඩෙල්ටා ප්ලස් එක කුඩායි. හරි. මොකද මෙතන ස්ථිර ද්‍රවයකින් ඇති වෙන්නේ ගොඩාක් ලොකු විදුලි නිදා වෙනසක් නේ තියෙන්නේ. හැබැයි මෙතන වෙන කෙනෙක්ගේ බලපෑම නිසා. එතකොට මෙයා නිසා මෙයා ප්‍රේරණය වෙලා ඇතිවන ඩෙල්ටා ප්ලස් එකයි තව මේ වගේ අණුවක් නිසා මෙයා ප්‍රේරණය වෙලා ඇතිවන ඩෙල්ටා ප්ලස් එකයි වෙනස් වෙනවා. ඒ කියන්නේ මේ යාගේ ඉලෙක්ට්‍රෝන වල කොච්චර අක්‍රමවත් කරනවද කියන එක අනුවනේ තීරණය වෙන්නේ ඩෙල්ටා ප්ලස් මයිනස් වල ප්‍රබලතාවය. දැන් මෙයා ඇවිල්ලා මේ ඉලෙක්ට්‍රෝන ටික ගොඩාක් එහාට තල්ලු කරනවා. හැබැයි තව ඔක්සිජන් අණුවකින්ම මෙයා ප්‍රේරණය වෙනවා. එයාට බෑ අර ජල අණුවක් මෙයාගේ ඉලෙක්ට්‍රෝන වලව තල්ලු කරපු ගමන් තල්ලු කරා. තේරෙනවද? ඒ නිසා මේ ඩෙල්ටා ප්ලස් මයිනස් වල ප්‍රබලතාවය සංසන්දනය කරන්න පුරුදු වෙන්නේ හැකියාවන. ඒවා සාමාන්‍ය දේවල්. ඒවා ඔයාලට පුළුවන්. කාට හරි බැරි නම් කියන්න මේ වගේ උදාහරණ කරලා මම වෙන වීඩියෝ එකක් දාන්නම්. මේ වීඩියෝ බලන කෙනෙක් ඉන්නවා නම් ඒක අවශ්‍ය නම් කමෙන්ට් එකක් දාන්න එන කියලා. හරි. එතකොට ඒක දැනගන්න එක ගොඩක් වැදගත්. මොකද අපිට මේ ද්විතීයික අන්තර්ක්‍රියා සංසන්දනය කරන්න වෙනවා. ද්‍රවාංක තාපාංක එහෙම සංසන්දනය කරනකොට එතකොට අපිට වැදගත් වෙනවා කොයි බන්ධනද ප්‍රබල කියලා තේරුම් ගන්න. ඒ කියන්නේ ස්ථිර ද්‍රව අයනද වඩා ප්‍රබල. ඒ වගේ. දැන් උදාහරණයක් විදිහට ස්ථිර ද්‍රවයකට වඩා ස්ථිර ද්‍රව අයන ප්‍රබලයි. මොකද ස්ථිර ද්‍රවවලදී මේ ඩෙල්ටා ප්ලස් මයිනස් අතර තමයි ආකර්ෂණය කරන්නේ. හැබැයි ස්ථිර ද්‍රව අයන කියන කොටසේදී ස්ථිර ද්‍රවයක් සහ අයනයක්. ඒ කියන්නේ ඩෙල්ටා ප්ලස් මයිනස් ආරෝපණයක් සමග ගෙඩි පිටින්ම ධන ආරෝපණය. ඩෙල්ටා ප්ලස් ආරෝපණයක් සමග ගෙඩි පිටින්ම මයිනස් ආරෝපණය. ඍණ ආරෝපණය. එතකොට මෙතන ප්‍රබලයි. මෙතන ඇතින ආකර්ෂණය ප්‍රබලයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ජලය වාෂ්ප කරනවට වඩා ඒක ලුණු දිය කරාම වාෂ්ප කරන්න අමාරු. තාපාංකය වැඩි වෙන්නේ. ඒවා සංසන්දනය කරන්න මේ ටික දැනගන්න එක ගොඩක් වැදගත්. හරි දැන් ප්‍රේරිත ද්‍රවයක් කියන එක දන්නවා. ප්‍රේරිත ද්‍රවයක් එයාගේම අණුවක් නිසා ප්‍රේරණය වෙන්න පුළුවන්. ඒ වගේම ස්ථිර ද්‍රවයක් නිසා ප්‍රේරණය වෙන්නත් පුළුවන්. ආයනයක් නිසා ප්‍රේරණය වෙන්නත් පුළුවන්. ඒකට ඊළඟ එක මම ලියනවා. අයන ප්‍රේරිත ද්විද්‍රව
කියන වර්ගය අයන සහ ප්‍රේරිත දිරව. අයන ප්‍රේරිත දිරව කියන කොටස. එතකොට එතෙන්ට හතරවෙනි උදාහරණය. ප්‍රේරිත දිරවයක්. ඒකටත් මම ගන්නම් අපි හොඳටම ගන්න එක I- I2 කියන අණුව තියෙනවා. එතෙන්ට අයනයක් එනවා I-. I- අයනය ආවම මේ අයනය නිසා මෙයා ප්‍රේරණය වෙනවා. මේ ඉලෙක්ට්‍රෝන ටික විකර්ෂණය වෙන එක පැත්තකට යනවා. මෙයාගේ ප්‍රේරණය වෙනවා. මෙයා මෙහෙට යනවා ඉලෙක්ට්‍රෝන ටික මේ පැත්තට එනවා. ඇවිල්ලා මෙන්න මේ පැත්ත ඩෙල්ටා මයිනස් වෙනවා මේ පැත්ත ඩෙල්ටා ප්ලස් වෙනවා. ඉලෙක්ට්‍රෝන හිඟ වෙනවා. ඒකෝර මේ වගේ දැන් I2 වල ඇත්තටම I2 අණු අතර කියන I2 අණු නිසා තව I2 අණුවක් ප්‍රේරණයලත් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අයනයක් නිසා ප්‍රේරණය ඇති වෙන්නත් පුළුවන්. හැබැයි අයනයක් නිසා ප්‍රේරණය ඇති වෙනකොට ටිකක් ඒක ප්‍රබලයි. ඒ ද්විද්‍රවය ප්‍රබලයි. ඩෙල්ටා ප්ලස් මයිනස් වල විශාලත්වය වැඩි වෙනවා එතකොට. හරි. එතකොට මේ අක්‍රමවත් වීමේ හැකියාව අණුව විශාල වෙනකොට වැඩි වෙනවා. ඒකත් ඔළුවේ තියාගන්න. අණුව විශාල වෙන්න අක්‍රමවත් වීමේ හැකියාව වැඩි වෙනවා. ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. හරි. එතකොට මෙන්න හට ගන්නවා බලන්න මේ මයිනස් එකයි ප්ලස් එකයි ඇතුළේ කොහොම ස්ථිර අයන ප්‍රේරිත දිරව ආකර්ෂණ බලය. අයන ප්‍රේරිත දිරව ආකර්ෂණ බලය. හරි. ඊළඟට පුළුවන් අපිට ප්‍රේරිත ද්විද්‍රව ආකර්ෂණ බල ඊළඟ වර්ගයේ පස්වෙනි එක. හරි. ඒකට උදාහරණ මම මෙහෙම දාන්නම් පහට. දැන් I2 අණු අතර පුළුවන් කිව්වනේ. බලන්නකෝ. මම ක්ලෝරින් වල ඉඳන් දාන්නම්. දැන් Cl2 අණුව. ඔන්න. කොහොම තියෙනවා. හරි. ඊට වඩා ලොකුයි Br2 අණුව දිගයි ලොකුයි. හරි. ඊට I2 එක ඊටත් වඩා ලොකුයි. හරි දිග ගොඩක් ලොකුයි අණුව. එතකොට ක්ලෝරින් විතරක් තියෙනකොට හිතන්නකෝ ක්ලෝරින් තව ක්ලෝරින් අණුවක් ප්‍රේරණය කරනවා එකක් අනිකව ප්‍රේරණය කරනවා. හරි. එතකොට මම ඒකත් ඉස්සරහින් දැන් ප්‍රේරණය වෙන කතාව ඉතින් අවශ්‍යත් නැහැ. කමන්නේ මම දාන්නම්. මෙතන ක්ලෝරින් තියෙන තව අණුවක්. හරි. මෙතන Br තියෙන තව අණුවක්. හරි. මෙතන iodine තියෙන තව අණුවක්. කොහොමද? දැන් මෙයාලා ප්‍රේරණය වෙනවා. මෙයා නිසා මේලාගේ ඉලෙක්ට්‍රෝන වල එහාට යවනවා. එතකොට මෙතන ඩෙල්ටා මයිනස් වෙනවා, මෙතන ප්ලස් වෙනවා. තේරෙනවද? එතකොට ආයි මෙයා නිසා ඉලෙක්ට්‍රෝන මෙයාගේ මෙහෙට ඇදෙනවා. මෙහෙට ඇදෙනවා. හරි. මෙතන ධන වුණා නිසා මෙයා මෙහෙට ඇදෙනවා. එතකොට මෙතන මේ ඉලෙක්ට්‍රෝන මෙහෙට ඇදෙනවා, මෙතන මයිනස් වෙනවා, මෙතන ප්ලස් වෙනවා. කොහොමද? කොහොමද? ඒ විදිහට මෙයාලගෙත් වෙනවා. මයිනස් මෙතන මයිනස් මෙතන ප්ලස්. හරි. ප්ලස් ඩෙල්ටා මයිනස් ඩෙල්ටා ප්ලස් ඩෙල්ටා මයිනස් ඩෙල්ටා ප්ලස් කොහොම හට ගන්නවා. ඊට පස්සේ මේ අතර මෙහෙම ආකර්ෂණ බල හට ගන්නවා. කොහොම හට ගන්නවා. දැන් කියන්න මේ මයිනස් එකද ප්‍රබල මේ මයිනස් එකද වඩා විශාල වගේ තියෙනවා. මෙයාද වඩා විශාල මෙයාද වඩා විශාල. මං කිව්වා අණු විශාල වෙනකොට අක්‍රමවත් වීමේ හැකියාව වැඩි. ඒ නිසා මෙයා මගින් මෙයාව අක්‍රමවත් කරනවට වඩා මෙයා මගින් මෙයාව අක්‍රමවත් කරන ඉලෙක්ට්‍රෝන වල අණුව විශාල නිසා ඒ නිසා මේ ඩෙල්ටා ප්ලස් වඩා මේ ඩෙල්ටා ප්ලස් විශාලයි. මේ මයිනස් වඩා මේ මයිනස් විශාලයි. වැඩිම තියෙන ලොකුම අණුව I2 යි. ඒ කියන්නේ මේ තියෙන බන්ධන බලන්න සිම්පල් A B C කියලා බන්ධන වර්ග බන්ධන තුනක් තියෙනවා. ප්‍රේරිත දිරව ප්‍රේරිත ආකර්ෂණ බල. මේකට තමයි අපි කියන්නේ ලන්ඩන් බල කියලා. ලන්ඩන් බල. එතකොට ඔයාලට බලන්න පුළුවන් උදාහරණයක් විදිහටම Cl2 කියන්නේ වායුවක්. ඇයි එයාගේ මේ ලන්ඩන් බල ගොඩක් කුඩයි. හැබැයි Br2 අණුව විශාල නිසා එයාගේ ලන්ඩන් බල ටිකක් ප්‍රබලයි. ඒ නිසා Br2 කියන්නේ ද්‍රවයක්. හරි. බලන්න මෙයාගේ S එකක් Br2 ලික්විඩ් එකක් I2 යනකොට තවත් ප්‍රබලයි. ඒ නිසා I2 සොලිඩ් එකක් විදිහට තියෙනවා. දැක්කනේ? ලන්ඩන් බල උනත් ප්‍රබල වෙනවා අණුව විශාල වෙන්න. මේ ඩෙල්ටා ප්ලස් මයිනස් ප්‍රබල වෙනවා. සංසන්දනය කරන්න පුළුවන්. අපිට තව මේ ප්‍රශ්න ටිකක් එහෙම කරන් ඔය ටික හරියටම කරගන්න පුළුවන්. හරි මං හිතනවා ඔයාලට හොඳට පැහැදිලි වෙන්නේ නැති මේ ද්විතීයික අන්තර්ක්‍රියාව ගැන.
එහෙනම් මේක බල නැවත ඔයා කරන්න ඕන මොකක්ද? මේකේ තියෙන මේ ඩෙල්ටා ප්ලස් මයිනස් වල විශාලත්වය සංසන්දනය කරන්න ඕන. ඒ සංසන්දනය කිරීමේ තියෙන ප්‍රශ්න ටික වීඩියෝ එක යටින් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. එතකොට ඒවට අදාළ උත්තර මම දෙන්නම්. ඒ වගේම වෙන කෙනෙක් කමෙන්ට් කරලා තියෙනවා නම් ඒවටත් ඔයාලා දන්න දෙයක් වෙනවා උත්තර ගන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් ඒ විදිහට හිතේ තියන්න කමෙන්ට් කරන්න. හරි. එහෙනම් ඊළඟට අවශ්‍ය වෙන වීඩියෝ එකත් ඔයා මාතෘකාවක් දාන්න. ඒකට මම වීඩියෝ එකක් කරලා දානවා.